හැම දිනටම සුබ දවසක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා ඉලෙක්ට්‍රෝ බෝයි YouTube channel එකකින්. ඔයගොල්ලන්ට එක්ක ගොඩක් කාලයකට පස්සේ තමයි සම්බන්ධ වෙන්න ලැබුණේ. ඉතින් මම හිතනවා අද රිපෙයාර් එකක් සම්බන්ධව නෙමෙයි කටයුතු කරන්නේ. ඔයගොල්ලන්ට යම් උපකරණ කීපයක් හඳුන්වා දෙන්නයි සහ මීටර වලින් introducing measuring and compounds check voltage resistance වගේ දේවල් තමයි මම අද කියලා දෙන්න හදන්නේ. අපිට පේනවා මේ තියෙන්නේ soldering young led මේකෙන් තමයි soldering කරන්නේ. මේකට අනිවාර්යෙන් use කරන්න ඕනේ flux එක. උන්ට පේන්නේ මේ තියෙන්නේ මේ අපි එකතු කරලා compounds තමයි මේ තියෙන්නේ එක જાති. ඉතින් උන්ට පේන්නේ මෙතන තියෙන්නේ electrolyte 2200 microfarad 25 volt. In this side negative position plus side. මට හම්බුලා තියෙන මේ තියෙන IC එකක් සංග්‍රහිත පරිපථ කියන්නේ මේවට තමයි. IC chip එක නෙමෙයි මේක සමන IC එකක් තමයි chip භාවිත වෙන්නේ නැහැ මේකේ. සංග්‍රහිත පරිපථ කියන්නේ මේක යම් සැකස්මකට අනුව සකසලා ඉවර. CD 4010 තමයි මේ IC එක. හුඟක් ජනප්‍රිය IC එකක්. මේක යූස් කරලා හදාගත්ත දේවල් තියෙනවා. මම ඔයගලන්ට ඒවත් පෙන්නන්නම්. මේ තියෙනෙත් ඒ වගේම දෙයක්. ඉදිරියේදී ඔයගලන්ට මේ පිළිබඳව වීඩියෝස් කරන්න පුළුවන්. මේක වැඩ කරන ආකාරය පිළිබඳව 555 තමයි මේ තියෙන්නේ. ඒක ටයිමර් IC එකක් විදිහට තමයි භාවිත වෙන්නේ. ඔයගලන්ට මේ තියෙන LED lights භාවිත වෙන්න පුළුවන්. මේකේ LED anode and cathode කියලා දෙපැත්තක් තියෙනවා. මේ තියෙන්නේ මෙතන මහත පැත්තක් තියෙන ඒක ඇවිල්ලා cathode එක මේ කොට short terminal short side cathode long side terminal anode. මේක කුඩා වර්ගයේ LED light එක මේක දැන් ඔයගලන්ට බලන්න පුළුවන් මේ තියෙන මගේ අතේ piston එකක්. තියෙනවද color code එක නිලුයි දුඹුරුයි gold color තියෙන්නේ. මේක ඇවිල්ලා බලමු මල්ටිමීටර් box දෙක ගන්නට ඔන්න එකට දානවා. එකට දැම්මා 10 බලවලට දාගමු. දාගෙන මේ point එක හරියටම මේ 0 කරගන්න ඕනේ හරියට. එතනට 0 වෙන්න ඕනේ මේක මෙහෙම දීපම. එතන ඔයගොල්ලෝ වෙන දාන් තියෙන්නේ මේ 10 බලවලට. උඩ මේ එන අගේ 10න් වැඩි කරන්න ඕනේ. මේ විදිහේ එකක් දෙක තියෙනවා. මේ විදිහට තව එකක් තියෙනවා. මේ පැත්තම අල්ලන්න එපා. මේ විදිහට අපිට පේන මෙතනින් මෙතන 50 ඊට පස්සේ 60 වගේ තොර මෙතනින් වැඩි වෙන්න ඕනේ. එතකොට 660 වගේ තමයි සෙට් වෙන්නේ. ඕකේ. මේක ඇවිල්ලා brown black brown gold. පේනවත් ඇති මෙතන 10 0.10 100 ohms 10 scale. This 10 100 ohms. Okay. දැන් අපි voltage scale එකට කරව ගන්නවා මේක ලස්සනට. This side voltage DC voltage scale. DC voltage scale. This mark
ඉතින් එතකොට මේකෙන් 50 වෝල්ට් maximum 50 වෝල්ට් රේන්ජ් දාලා තියෙන්නේ. එතකොට මේ මෙතන තමයි මේ තියෙන්නේ 50. this is scale reading තමයි ගන්න. You look at this plus minus. ඔන්න පේනවා මෙතන ධන ඍණ තියෙනවා. ඒතර ධන ඉන්නේ මේක black red props එක තමයි plus වෙන්නේ. black props එක තමයි minus. see reading 15 reading 10 10ට වඩා අඩුයි 10 වලට වඩා අඩුයි. අපේ low voltage. We can select switch 10 range. බලමු. This is 4 voltage 10 range. අපි 10ට දැම්මම මේක 10යි දාන්නේ. 10ට දැම්මම බලන්න ඕනේ මේ රේන්ජ් එකේ. මෙන්න මේ 4 volt. Okay, this 4 volt sorry. Okay, 400 milliampere 4 volt. මේක මේ බැටරිය පෙන්වන්න ඉන්න මේ කණුව කඩලා ගියා. broken battery terminal battery කණුව කඩලා ගියා. මේක අපි පාස් කරනවා. මුකුත් කරන්න ඊයන් තියෙන ලෙඩ් ඊයන් තියෙන්නේ මේකට ඊයන් ටිකක් තියාගමු. අපි කරන්න කලින් මේකට පොඩ්ඩක් ඊයන් ටිකක් තියාගෙන ඉන්න ඕනේ. නැත්තම් මුකුත් කරන්න තාමත් වෙලා නැහැ. ෂෝට් කරගන්න නැතුව පේනවා කණුව සාධාරණ අවසන් resolding pole. දැන් අපි බලමු voltage බැලුවා. දැන් මේ LED light එක මේ voltage එකකින් බැලුවොත් එහෙම පිච්චිලා යන පුළුවන්. ඔකේ 3 volt වගේ තමයි යන්නේ. 3.3 2.2 වගේ voltage තමයි ගන්නේ. අපි මේ 610 6010 resistor එක use කරලා මේක light එක පත්තු කරමු. මේක ගන්නවා. මේ තියෙන්නේ LED light එක මට පේනවා. මේකේ ප්ලස් මයිනස් හරියට බලන්න පුළුවන්. බලන්න ඕනේ. මට පේනවා නිල් පාටින් දැල් වෙනවා. okay, let's see. මට පේනවා මේක දැල් වෙනවා. මේ විදිහට තමයි අපි නවතත් එකතු වෙමු මෙවන් වීඩියෝ සමගින්. ගිහින් එන්නම්. හරි. මොකටම සුබ දවසක්.